ආයිබෝන් කියලා අදත් ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද වීඩියෝ මම ඔයාලා අරගෙන ඉන්න හදන්නේ Gameloop optimization කරගන්න පුළුවන්. ඒ කියන්නේ මට හම්බුණ හොඳම තවත් හොඳ ක්‍රමයක් ගැන තමයි මම අද වීඩියෝ එක ඔයාලා මේ විදිහට අරගෙන ඉන්න හදන්නේ. ඉතින් මම Gameloop optimization කරගන්න පුළුවන් තවත් එක ක්‍රමයක් ඔයාලා අරගෙන ආවිත් තිබුණා මීට කලින් වීඩියෝ එකේ. ඉතින් මම උඩින් ඔයාලා link එකක් ඒ වගේම පාල description එකෙත් ඒ වීඩියෝ එකත් ඔයාලා බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේක බලන්න කලින් ඒ වීඩියෝ එක බලලා එන්න. ඒකෙත් ඔයාලා සාමාන්‍ය අදහසක් ගන්න පුළුවන්. ඉතින් මේ වැඩේ කරගන්න කොහොමද කියලා අපි වීඩියෝ එක ඉස්සරහට ගොඩක් දේවල් කතා කරමු. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනා. ඉතින් මගේ channel එකේ බලා ගන්න පුළුවන් tech review ඒ වගේම game play video ඒ වගේම gaming benchmark test වගේ මේ වගේ දේවල් මගේ channel එකේ ඔයාලා බලා ගන්න පුළුවන්. හරි යන්නේ වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඇත්තටම මේ Gameloop එක ගැන මම ඔයාලට පොඩි හැඳින්වීමක් කරොත් සාමාන්‍යයෙන් ඔයාලා Call of Duty PUBG වගේ ගේම්ස් ගහනවා නම් සාමාන්‍යයෙන් අනිවාර්යයෙන්ම ඔයාලා Gameloop විතරක්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම ඒක ඇයි කියලා මීට කලින්නුත් දෙතුන් වතාවම කියලා ඇති. ඉතින් ඔයාලා වෙන ඉමුලේටර් එක ඔයාලා ඉන්ස්ටෝල් කරගත්තොත් එහෙම ඔයාලගේ account ban වෙන්න chance එකක් තියෙනවා. මොකද මගෙත් ඒක උන නිසා තමයි මම මේ කියන්නේ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා ඒ ගේම් දෙක play කරන්න හිතන් ඉන්නවනම් අනිවාර්යයෙන්ම Gameloop ඉමුලේටර් එකටම ඉන්ස්ටෝල් කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒකත් ඔයාලා මම මේ විදිහට මතක් කරනවා. ඉතින් ඊට පස්සේ අපි බලමු දැන් කොහොමද මේ වැඩේ කරගන්න කියලා. ඉතින් මම සාමාන්‍යයෙන් මගේ ස්පෙක් ටික සාමාන්‍යයෙන් ඔයාලා හැමදාම වීඩියෝ බලගෙන ඉන්න ඔයාලා දන්නවා ඇති. ඉතින් මම මේකට ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ Nvidia GeForce GTX කාඩ් එකක්. ඉතින් GTX වගේ කියන්නේ මේ Nvidia කාඩ් එකක් ඔයාලා ගාව තියෙනවා නම් මේ වැඩේ කරගන්න ගොඩක් ලේසි. Nvidia කාඩ් එකකින් තමයි කියන්නේ මම කරලා තියෙන Nvidia කාඩ් එක නිසා මට හරි ගිය ක්‍රමය තමයි මම ඔයාලට කියන්නේ. ඉතින් අනිත් කාඩ් වලින් හරියන්න පුළුවන් වෙයි සමහර විට. ඉතින් ඔයාලා මේ ඔයාලගේ GeForce experience එකට යන්න ඕන. ඒ කියන්නේ Nvidia එකේ log වෙන්න ඕන. මම මෙතන මේක දාලා පෙන්නන්නම්. මේ තියෙන Windows install කරලා තියෙන game ටිකේ මේ මෙන්න මේ විදිහට ඔයාලා GeForce experience මේක මේ ගන්න ඕන. ඉතින් මම මෙතන විශේෂයෙන්ම කියන්නේ මේ කියන්නේ Nvidia කාඩ් තියෙන අයට තමයි මෙතන මේ කියන්නේ ගොඩක් මේක අදාළ වෙන්නේ. ඉතින් මම වෙන PC එකක මම try කරන්න විදියක් නැහැ. මට හම්බුන නිසා මම ඔයාලට කියන්නේ. ඉතින් ඊට පස්සේ මෙතන setting හදා ගන්න ඕන. setting යනවා. setting ගියාට පස්සේ මෙතන තියෙනවා general. ඒකේ යටට ගියාට පස්සේ මෙතන තියෙනවා මේ in game overlay කියන එකට මෙන්න මේ ටික් එකක් දාගන්න ඕන. ඊට පස්සේ ඉතින් ඒක තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඒක ටික් එක දාගෙන මම හිතනවා මේ විදිහට අනිත් Nvidia වලත් ඇති කියලා කාඩ් GTX කාඩ් වල. ඉතින් RTX කාඩ් තියෙන කෙනෙක් මම හිතන්නේ මේක බලන්න ඇති කියලා. ඉතින් ලොකු lag එකක් වෙන්නේ නැති හින්දා එයාලගේ. ඊට පස්සේ දැන් මෙතන ඔයාලට තියෙනවා පේනවා ඇති in game overlay කියන ටික් එක දාලා මෙතන press all tech එක press කරන්න කියලා. ඉතින් ඔයාලගෙත් එතන එන මේ shortcut key එක ඔබලා මෙන්න මේ වයික් ගන්න ඔයාලා මේ හොඳ මම පෙන්නන්නම්. ඉතින් ඔයාලා දැන් දකින්න ඇති මේ GeForce experience කියලා මේ recording system එක දැන් on වෙලා තියෙන්නේ මගේ. ඉතින් ඔයාලා දැන් කරන්න තියෙන්නේ ඔයාලා සුපුරුදු විදිහටම Gameloop එක open කරගෙන ඉවරලා Gameloop එකේ යන අතරේ මේ විදිහට රෙකෝඩින් එකක් දාන්න තමයි තියෙන්නේ. මේ විදිහට දැන් මම දැන් මෙතන ස්ටාර්ට් කරන්නේ නැහැ. මොකද මගේ මේ OBS ස්ටුඩියෝ එකෙන් මෙතන රෙකෝඩින් එකක් යන හින්දා. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ රෙකෝඩින් එකක් දාගන්න. එතකොට මේ Gameloop lag වෙන එකයි shuttering වෙන එකයි ගොඩක් දුරට අඩු වෙනවා. ඉතින් ඒක මට ආවුණ ටිප් එක නිසා තමයි මම කියන්නේ. ඉතින් වෙන කෙනෙක්ට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මට ආවුණ ටිප් එකක් තමයි ඒක. ඉතින් මේකේ ඔයාලා සාමාන්‍යයෙන් ගේම් රෙකෝඩින් ටික YouTube දානවා නම් එහෙම දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා පුළුවන්. එහෙම ඔයාලා සාමාන්‍යයෙන් ගේම් ප්ලේ YouTube එහෙම දාන්න නැති කෙනෙක් නම් ඔයාලා මෙතන setting ගිහිල්ලා මෙතන ඒ කියන්නේ දැන් මෙතන frame rate එක 60 වගේ තියලා තියන්න. මෙතන මේ ඔයාලා මේ වැඩක් නැත්නම් මේවා අඩුම කරලා දාන්න පුළුවන්. මොකද ගේම් එක නිකන් මේ රෙකෝඩින් උඩින් යන විතරයි ඕනේ. එතකොට අර ෂටරින් වෙන එකයි ලැග් වෙන එකයි Gameloop එක ඇතුලෙන් ෂටරින් වෙන එක ටිකක් දුරට අඩු වෙනවා. මොකද අර මෙතනින් ඇදගෙන යනවනේ. කියන්නේ මෙතනින් ඔප්ටිමයිස් කරන්න බලනවා රෙකෝඩින් එකක් යනකොට උඩරින් ස්මූත් කරන්න යන නිසා කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් ඒක දැම්මට පස්සේ මම ගොඩක් දුරට අර
ඒ කියන්නේ මගේ ගේම් මම ගේම් ප්ලේ කරනකොට එකපාරට හිටලා තියෙනවා. ඉතින් එහෙම වෙන්න එක මගේ ගොඩක් දුරට අඩු වුණා. ඒ කියන්නේ ගේම් ලූප් එකේ මම වැඩිපුරම Call of Duty තමයි සෙල්ලම් කරන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට මෙතන ගේම් රෙකෝඩින් කරන්න නැත්නම් මේව අඩු බිට් රේට් අඩු කරලා සේව් කරන්න. ඉතින් ඊට පස්සේ පුරුදු විදිහටම ස්ටාර්ට් දීලා ගේම් එක ප්ලේ කරන්න. එතකොට කිසි අවුලක් නැතුව ඔයාලා ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මට හම්බුණ ටිප් එක. ඉතින් මෙතන මේ තියෙන්නේ මෙතන ඔයාලා වීඩියෝ ඕෆ් කරන්න පුළුවන්. ඉතින් මේක පේනවා ඇති කියලා මම හිතනවා මේ පොඩ්ඩක් ෆෝන් එක හරහට හරි දාලා බලන්න. මෙතන තියෙන්නේ මේ ඒ කියන්නේ මූණත් එක්ක දාගන්න පුළුවන් GeForce Experience කියන එක. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මෙතන මේ උඩ තියෙන අයිකන් එක මේ මෙන්න මේක ඔයාලා මෙතෙන්ට ගන්න. මේ ඒ කියන්නේ setup එක ඩ්‍රයිවර්ස් ගහනකොට සම්පූර්ණ ඒක ඉන්ස්ටෝල් වෙලා තමයි එන්නේ මං හිතන්නේ. ඉතින් දැන් මගේ එකට ඇවිල්ලා GTX 600ක් තියෙන්නේ. ඉතින් මගේ කාඩ් එකට දැන් ඇවිල්ලා මේ කියන්නේ අලුත් අප්ඩේට් එහෙම එන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය අප්ඩේට් වෙන කෙනෙක් නම් තවත් සමහරවිට මෙතන setting වෙනස් වෙලා තියෙනවා. ඉතින් මම ඉතින් ඒක කොහොමද හරියටම කියන්න දන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වෙන්නේ Nvidia කාඩ් එකක් තියෙන අයට තමයි. ඉතින් අනිත් අය try කරලා බලන්න සමහරක් විට හරියන්න ඉඩ තියෙනවා. ඉතින් යාළුවනේ අද දවසේ මගේ මට හම්බුණා කියන්නේ මට සාර්ථකම වුණ ටිප් එකක් තමයි ඉතින් මේක. ඉතින් ඒකයි මම ඔයාලට අද මේ ඉදිරි වීඩියෝ එකක් හැදුවේ. ඉතින් ඉතින් සමහරක් අය මම දැකලා තියෙනවා Gameloop optimization කරන්න සල්ලි ගන්නවා. ඉතින් මේ වගේ අයත් මම දැකලා තියෙනවා. ඒ කියන්නේ ලැග් එක හදලා දෙනවා කියලා කියනවා. ඉතින් මම දන්නේ ඒක කොච්චර දුරට සාර්ථකද කියලා. මොකද ඔන්ලයින් ගේම් එකක් නිසා ඒක මොඩ් කර ඒ කියන්නේ Gameloop මොඩ් කරන්න ගොඩක් දුරට බයයි. ඒ කියන්නේ සමහරකට account ban වෙන්න පුළුවන්. ඒ වගේ සෙල්ලම් ගොඩක් තියෙනවා. මොකද මොබයිල් ගේම් එකක් නිසා ඉතින් එහෙම ප්‍රශ්න තියෙනවා. කොහොම හරි ඉතින් ඔයාලට ලැග් එක ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා මේ ක්‍රමයෙන්. මොකද මටත් මේක හරි කියන නිසා අනිත් අයටත් හරියන්න හරියයි කියලා මම හිතනවා. ඉතින් යාළුවනේ මේක තමයි අද මට ඔයාලා අරන් එන්න ඕනේ ටිප් එක. ඉතින් යාළුවනේ වීඩියෝ එකේ තිබ්බ විදිහට අනිවාර්යෙන් ඔයාලා ඒ කියන්නේ මම මෙතන වීඩියෝ දෙකක් කරලා දිනවා. ඒ වීඩියෝ දෙකෙන්ම ඒ ක්‍රම දෙකම try කරලා බලන්න. අනිවාර්යෙන්ම මේ කියපු ක්‍රමේ නම් අනිවාර්යෙන් ඔයාලට හරියන්න ඕනේ. මොකද මට හරියගෙන නිසා මම එහෙම හිතනවා. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් එකක් දාලා මට කියන්න. මම අනිවාර්යෙන් වෙලාවක් තියෙන වෙලාවක ඒවටත් රිප්ලයි එකක් දාලා ඔයාලට උත්තරයක් දෙන්නම්. ඉතින් තවත් මේ වගේ මොනවා හරි ටෙක් වීඩියෝස් ගේම් ප්ලේ වීඩියෝස් ඔයාලා ඕන අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා මට කියන්න යාළුවනේ. මම අනිවාර්යෙන් ඒවත් ඉස්සරහට අරගෙන එන්නම්. තවත් එන මේ වගේ අලුත් සුපිරි ටෙක් වීඩියෝ එකක් ඉක්මනට මෙන්න සුබ දවසක් ඔයාලා හැමෝටම.